YouTube වල ආරම්භය සැලකෙන්නේ ස්ටිව් චෙන්, චැඩ් හර්ලි සහ ජෝර්ජ් කැරීන් තිදෙනාගේ දායකත්වයෙන් 2005 පෙබරවාරි 14 වෙනිදා. ඒ වගේම YouTube ඉතිහාසයේ පළවෙනි වීඩියෝ එක ලෙස 2005 දී ජෝර්ජ් කැරීන් අප්ලෝඩ් කරපු Me at the Zoo කියන වීඩියෝ එක සැලකෙනවා. ඒ වීඩියෝ එක තත්පර 19කින් යුක්ත වෙනවා. Alright, so here we are, one of the elephants. The cool thing about these guys is that they have really long fronts, and that's cool. And that's pretty much all there is to say. වර්තමානය වන විට මිලියන 800 ඉක්ම වූ වීඩියෝ සංඛ්‍යාවක් YouTube සතු වන බව සඳහන් වෙනවා. එක් වීඩියෝවක සාමාන්‍ය දිග මිනිත්තු 11.7ක් ලෙසගත් විට තනි පුද්ගලයෙකුට මේ සියලුම වීඩියෝ නරඹා අවසන් කිරීමට දින මිලියන 6.5ක් හෙවත් වසර 17,810ක් ගතවන බවට ගණනය කර තිබෙනවා. ඒ වගේම සෑම දිනකම මිලියන 3 ඉක්ම වූ වීඩියෝ ප්‍රමාණයක් අලුතින් YouTube වෙත එකතු වෙනවා. වර්තමානයේ වැඩිම සබ්ස්ක්‍රයිබ් ප්‍රමාණයක් පවතින නාලිකාව වෙන්නේ ඉන්දියාවේ T series.